well ඉතින් ඊටාම ඉක්මනින් ඉංග්‍රීසි කතා කරන්නට ඔබට හුරු කරවෙන ඔබේ ආදරණීය ඉංග්‍රීසි පන්තියයි මේ මම සක්විති රණසිංහ. කොහොමද අපි ප්‍රශ්නයක් අහන්නේ මේ කොමේ කට්ටිය කියලා. මම උත්තර දෙකක් කියනවා. පළමු පිළිතුර where is everybody? දෙවෙනි පිළිතුර where are everybody? මොකද කියන්නේ? where is the hari, where are everybody කියන එකද හරි. ඔව් ඇත්තටම නිවැරදි පිළිතුර කොමේ කට්ටිය කියලා අපි අහනවා නේ යාළුවෝ එනකම් බලන් ඉඳලා පරක්කු වෙනකොට අහන ප්‍රශ්නය where is everybody කියලා අහන්නේ. hey where is everybody? මේ everybody කියන පදය නිත්‍ය ඒක වචන ගණේලා සලකනවා. everybody බැලූ බැල්මට බහුවචනයක් වුණාට හොඳට මතක තියාගන්න විශේෂ කාරණයක් මේක everybody ඒක වචනයි. ඉංග්‍රීසි භාෂාවේ හැම බොඩියක්ම ඒක වචනයි කියලා අපි කියන්නේ somebody, anybody, everybody, nobody. somebody කියන්නේ කවුද මන්ද කියන එක. මේ සියලුම භාවිත ඒක වචනයි. Hey, where is everybody? Hey, where is everybody? ඔයා කොහෙද ගිහිල්ලා හිටියේ කියලා යාළුවෙක්ගෙන් අහනවා නේද? යාළුවෙක් දවස් දෙකක් තුනක් පේන්න හිටියේ නැහැ. එතකොට ඔයා කොහොමද අහන්නේ ඔයා කොහෙද ගිහිල්ලා හිටියේ කියලා? මම උත්තර දෙකක් කියනවා. එක where were you? දෙක where have you been? කොහෙද ඔයා ගිහිල්ලා හිටියේ? ඇත්තටම මේකේ දෙකම හරි. උත්තර දෙකම හරි. ඒ වුණාට ඉංග්‍රීසි වල ගොඩක් කතා කරන්නේ මේ පළවෙනි ක්‍රමයට. හොඳට මතක තියාගන්න යාළුවෙක් වරුවක් විතර කොහේ හරි ගිහිල්ලා හිටියොත් පැය දෙක තුනක් නොපෙනී හිටියොත් දවස් දෙක තුනක් නොපෙනී හිටියොත් ඉංග්‍රීසි වල අහන ක්‍රමය කොහෙද ඔයා ගිහිල්ලා හිටියේ කියලා where have you been? මම ගිහිල්ලා හිටියා ටවුන් එකට. ඔබට කියන්න පුළුවන් I have been to town කියලා. මේකේ been to කියන්නේ ගිහිල්ලා හිටියා කියන එක. I have been to town. එතකොට මේකේ gone කියලා වචනයක් යෙදිලා නැහැ. gone දාන්න නැතුව been to වලින් ගිහිල්ලා කියන අදහස ලබා ගන්නවා. කොහොමද අපි කියන්නේ ලන්ච් එක ගත්තා කියලා? ලන්ච් එක ගත්තා. මම උත්තර දෙකක් කියනවා. එක had some lunch. ගත්තද කියලා ප්‍රශ්නයක් විදිහට අහන්නත් පුළුවන්. had some lunch. දෙවෙනි ක්‍රමය have some lunch. ගත්තද කියලා අතීතෙන් අහනවා නම් had තමයි භාවිතා වෙන්නේ. had some lunch. had some lunch. Had some lunch. දැන් ගත්තා කියලා තමයි මෙයා කියන්නේ. මේක ප්‍රශ්නයක් විදිහට අහන්නත් පුළුවන්. Had some lunch. Had some lunch. had some lunch. lunch පොඩ්ඩක් ගත්තා. Had some lunch. had some lunch. Had some lunch. ඔයාගේ ජැකට් එකට ස්තුතියි. කොහොමද ඉංග්‍රීසි වලින් කියන්නේ? මම උත්තර දෙකක් කියනවා. Thanks for your jacket. Thank for your jacket. පළවෙනි එක S අකුර එක්ක කියනවා. දෙවෙනි එක S අකුර නැතුව කියනවා. ඔයාගේ ජැකට් එකට ස්තුතියි. ඇත්තටම S අකුර දාන්න ඕනේ. simple question එකක්. සාමාන්‍යයෙන් අපි S අකුර දාලා තමයි කතා කරන්නේ thanks කියනකොට. thank කියලා විතරක් කියන්න බෑ. සාමාන්‍යයෙන් අපි කියන්නේ. එහෙමනම් thank you කියන්න ඕනේ. thank you. මෙහෙම thank you කියලා. thank you for your jacket. නමුත් ඊට වඩා ලස්සනයි thanks කියන එක S අකුර දාන එක. thanks for your jacket. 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 ඔයාගේ ජැකට් එකට ස්තුතියි. ඔයාට පුළුවන් ඒක ගන්න. ඒ කියන්නේ දැන් හිතන්නකෝ මගේ ළඟ සාරියක් තියෙනවා මේ සුදු සාරියක්. දැන් ඔයාට මගුල් ගෙදරක මල ගෙදරක කොහේ හරි යන්න මගේ සාරිය ඕනේ. මං කියනවා ඔයාට පුළුවන් ඒ සාරිය ගන්න කියලා. ඒක නෙවෙයි ඔයාට ඒක ඕනනම් ගන්න පුළුවන්. ඒක නෙවෙයි කියලා අපි කියන්නේ by the way. by the way. එතන මම උත්තර දෙකක් කියනවා හරි උත්තරේ මොකක්ද? You can take it by the way. You can borrow it by the way. ඉතින් you can borrow it by the way කියලා තමයි අපි සාමාන්‍යයෙන් ඒ වගේ තැනකදී කියන්නේ. You can borrow it, by the way. You can borrow it by the way. You can borrow it, by the way. You can borrow it, by the way. ඒක නෙවෙයි වාටේ ගන්න පුළුවන්. ඒ කියන්නේ ගත්තට ආපහු දෙන්න ඕනේ. අන්නේ ගනු දෙනු කියන සම්බන්ධයේ තියෙන ක්‍රියාපදේ තමයි borrow. ණයට ගන්නවා විතරක් නෙවෙයි මොන හරි ඕනම දෙයක් යාළුවෙක්ගෙන් ඉල්ල ගන්නකොට දෙන්න බලාගෙන ගන්නවා නම් borrow කරනවා කියලා කියන්නේ. ඊළඟ ප්‍රකාශය මම ඉදිරිපත් කරන්නේ
ඒක ඊටාම අනර්ගයි කියන භාවිතය. That is excellent. ෂා ඒක නම් මරු. That is excellent. එය අනර්ගයි. That is excellent. That is excellent. That is excellent. බලන්න මේ ප්‍රකාශය ඔයා හිටියේ ජූලි එක්ක කියලා අපි කොහොමද කියන්නේ? You were with Julie? ඔයා හිටියේ ජූලි එක්ක? You were with Julie? බලන්න were කියන්නේ මෙතන හිටියා කියන එක. ඔයා හිටියේ ජූලි එක්ක. You were with Julie. ඒක ප්‍රශ්නයක් විදියට අහන්නත් පුළුවන් අපිට. කටහඬින් ප්‍රශ්නේ හදන්නේ. ඔයා මේ ජූලි එක්කද හිටියේ? You were with Julie? සාමාන්‍යයෙන් ප්‍රශ්න හදනකොට කරන්නේ were මුලට ගන්නවා. am is are was were වගේ පද මුලට අරගෙන ප්‍රශ්න අහන්නේ. මෙතනදී අපි ප්‍රශ්නයක් අහන්නේ කටහඬින්. ඔයා හිටියේ ජූලි එක්ක? You were with Julie? ඔයා හිටියේ ජූලි එක්ක? You were with Julie? You were with Julie? You were with Julie? You were with Julie? Right. අපි එහෙමනම් අදට සමු ගන්නයි සූදානම් වෙන්නේ. අපේ දුරකථන අංකය 076 760 9005. Wish you all the best.